වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලට. ඔයාලා එකතු වෙලා ඉන්නේ HR Cell YouTube channel එකත් සමග. ඉතින් ඔයාලා දන්නවා මගේ channel එකේ මම නිවාස සහ ඉඩකඩම් තමයි පළ කරන්නේ. ඉතින් ඒ වගේම ඔයගොල්ලෝ මගේ HR Cell YouTube channel එක subscribe කරලා අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. මට ගොඩාක් වටිනවා ඔයාලා subscribe එක. මොකද මම නිවාස ඉඩකඩම් මේ විදිහට පළ කරනවට මුදල් ලබා ගන්න නැහැ. ඉතින් ඒ නිසා ඔයාලා subscribe එක තමයි මට ගොඩක් වටින්නේ. ඉතින් ඒ නිසා channel එක subscribe කරන්න අනිවාර්යයෙන්ම. ඉතින් ඒ වගේම තමයි ඔයාලගෙත් නිවාස ඉඩකඩම් තියෙනවා නම් මට WhatsApp message එකක් දාන්න. මං ඔයාලට නොමිලේ පළ කරලා දෙනවා. හරි, අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. නිවසේ තත්ත්වය කොහොමද කියලා පරීක්ෂා කරන්න. ඉතින් නිවස පිහිටලා තියෙන්නේ මීගමුව දිවුලපිටිය 243 බස් මාර්ගයට මුහුණලා. ඉතින් ඒ වගේම තමයි බටේපොළ කියලා තමයි ප්‍රදේශයට කියන්නේ. ප්‍රදේශයේ පර්චස් 27ක පමණ නිවසක් සහිත ඉඩමක් තමයි විකුණන්න තියෙන්නේ. ඉතින් ඒ වගේම දූනගහ මංසන්ධියට මීටර් 150යි පසුපසින් වෙල්යායකට මායිම්ව පිහිටලා තියෙනවා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. පර්චස් එකක් 8,25,000ක් කියලා දාලා තියෙනවා. ඉතින් වැඩි විස්තර සඳහා මේ ටෙලිෆෝන් නම්බරයට ඔයාලට පුළුවන් කතා කරන්න බිංදුවයි හැත්තෑහයයි අසූහයයි හැත්තෑවයි හත්සිය අනූහය, බිංදුවයි හැත්තෑහයයි අසූහයයි හැත්තෑවයි හත්සිය අනූහය. මේ ටෙලිෆෝන් නම්බරයට කතා කරලා ඔයාලට තව විස්තර දැනගැනීමේ හැකියාව තියෙනවා. හරි, අපි යමු නිවසේ තත්ත්වය කොහොමද කියලා පරීක්ෂා කරලා බලන්න. හරි, ඔයාලට බලන්න පුළුවන් මේ තියෙන නිවස මුහුණ නිවට මේ මාර්ගයට මුහුණලා තියෙන්නේ. ඉතින් මේ තියෙන නිවස ඉතින් ඉතාම නිಷ್කලංක පරිසරයක සුන්දර වෙල්යායකට මායිම්ව පිහිටලා තියෙනවා. ඉතින් ඒ නිසා ඔයාලට ඉතාම වටිනා කී නිවසක් හැටියට නිවස පෙන්වා දෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මේ තියෙන මිලට වැඩිය අඩුවෙන් ඔයාලට මේක කතා කරලා තව ටිකක් මිල අඩු කර ගැනීමේ හැකියාව පවතිනවා. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලෝ ටෙලිෆෝන් නම්බරයට කතා කරලා විතරක් හදිසි වෙලා මුදල් දාලා අමාරු වැටෙන්න එපා. ඉතින් ඒ නිසා ඔයගොල්ලෝ කතා බහ කරලා ගිහිල්ලා බලලා තොරතුරු විමසලා බලලා ලියකියවිලි ඇතුව ගනුදෙනු කරගන්න කියලා මතක් කර සිටිනවා. ඉතින් ඒ වගේම නැවතත් මතක් කරනවා HR Cell YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඉතින් ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. ඔයාලගෙත් ඉඩ කඩන් තියෙනවා නම් මට WhatsApp message එකක් දාන්න. ඉතින් ඔයාලට පුළුවන් නොමිලේම මේ විදිහට ඔයාලගේ ඇඩ් එක පළ කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ නිවස වීඩියෝ එකක් මාර්ගයෙන් මට එවන්න. එතකොට මටත් ලේසි ඔයාලටත් ලේසි හැමතැනක්ම අහු වෙන විදිහට ඔයගොල්ලෝ දැම්මනම් විස්තර ටික මම මේ විදිහට රෙකෝඩ් එක ඔයාලට පළ කරලා දෙනවා. හරි. ඉතින් ඔයාලට සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.